හිතන්නේ රජයක් නැත්නම් අමාත්‍යංශයක් කළ යුතු වැඩක් තමයි සිරස ආයතනයත් මොබිඩෙල් ආයතනයත් එකතු වෙලා මේ කරන්නේ. ඇත්තටම මෙවැනි සම්මාන උළෙලක් සාමාන්‍යයෙන් ක්‍රිකට් ක්‍රීඩකයන්ට හැරුණාම අනිකුත් ක්‍රීඩාවන්ට ලැබෙන්නේ නැහැ. විශේෂයෙන් අද ක්‍රීඩාවේ ඉතාමත් අහපත් වෙලාවක නැත්නම් අපේ දක්ෂකම් අඩු වෙලා තියෙන වෙලාවක මෙවැනි කටයුත්තක් ආරම්භ කිරීම ගැන ඉතාමත් සතුටු වෙනවා. විශේෂයෙන් මම දන්නවා සිරස ආයතනය යමක් කරනවා නම් හැමදේම අලුතෙන් අමුතු දෙයක් කරපු ආයතනයක්. ඒ වගේම මම විශ්වාස කරනවා මෙයත් ඒ විදිහටම කරાવી ඒ වගේම ඉතාමත් සාර්ථකව මේ කටයුත්ත කරાવી කියලා හිතනවා.